ඉතින් ඔන්න යාළුවනේ අදත් ෆොටෝ ස්ටුඩියෝ එකේ දෙවනි ටියුටෝරියල් එක අරන් ආවා. ඉතින් අපි බලමු මේ වගේ එඩිට් කරන්නේ කොහොමද කියලා ෆොටෝ එකක්. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔය කට්ටිය ෆොටෝ ස්ටුඩියෝ එක ඕපන් කරගන්න. ඉතින් යාළුවනේ ෆොටෝ ස්ටුඩියෝ එක ඕපන් කරගෙන මම කලින් වීඩියෝ එකක් එනවා මේ ගැන හැඳින්වීමක්. ඉතින් ඔය කට්ටිය එක බැලුවේ නැත්නම් මෙතන උඩ කාඩ් එකේ බලන්න නැත්නම් මම එන්ඩ් ස්ක්‍රීන් එකේ හරි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක හරි දාලා තියන්න මේ තුනෙන් එකක. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මෙතන ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න මේකට. ඉතින් යාළුවනේ ඒක බලලා මේ ෆොටෝ එක එඩිට් කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් ෆොටෝ එක ඉම්පෝර්ට් කරගන්න. ෆොටෝ එක ඉම්පෝර්ට් කරගෙන අපි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරමු. ඉස්සෙල්ලම බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරමු අපි. ඔය කට්ටිය මේ තුන්වෙනි එකට ගිහිල්ලා කට් බටන් එක දීලා අර වීඩියෝ එක බලලා ආවනම් ඔය කට්ටියට දැනුමක් ලැබෙනවා ඇති කියලා මම හිතනවා. අර වීඩියෝ එකෙන්. ඉතින් යාළුවනේ බෑග්ග්‍රවුන්ඩ් එක අපි රිමූව් කරගමු. ඉතින් යාළුවනේ අපිට ඕන ටික මම කලර් කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටිය මෙතන ඊතලේ වගේ එක සැරයක් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔය කට්ටියට පේනවා ඇති අපි අඩු වැඩි පාට කරපුවයි පාට නොකරපුවයි. ඉතින් යාළුවනේ කට්ටිය රයිට් බටන් එක දෙන්න. ඉතින් දුන්නාට පස්සේ ඔය කට්ටියට ෆොටෝ එක මේ වගේ තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ අපි මේකට තව බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරමු. ඔය කට්ටිය මේ දෙවෙනි එකට ගිහිල්ලා ක්ලෝනින් කියන එකට යන්න. ක්ලෝනින් ගියාට පස්සේ මේක ඔය කට්ටිය ඕන එක පාට කරගන්න. පාට කරගෙන මේ ඊතල වගේ එක සැරයක් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට යන්න. බෑග්ග්‍රවුන්ඩ් එකට ගියාට පස්සේ ඔය කට්ටිය මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් ගන්න පුළුවන්. මෙතන ඔය කට්ටිය ඩවුන්ලෝඩ් කරගන්න හරි පුළුවන්. ඊළඟට මම මෙතන ඩවුන්ලෝඩ් කරපු එකකින් යනවා. ඊළඟට මම මේක දෙනවා. මේක දීලා අපිට ඕන විදිහට එඩිට් කරගන්න මේ හැකියාව තියෙනවා. ඒ රයිට් බටන් එක දෙනවා. ඉතින් යාළුවනේ අපි ඊළඟට මෙතන එෆෙක්ට් එකක් ඇඩ් කරමු. පිප් එෆෙක්ට් එකක්. ඉතින් ඔය කට්ටිය පිප් එෆෙක්ට් එකට යන්න. ඉතින් මම මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔය කට්ටියට. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන දෙනවා. මෙතන මේ කැමරාව එක අයිකන් එක. ඉතින් යාළුවනේ ඔය කට්ටියට කැමති එෆෙක්ට් එකක් මෙතන ඇඩ් කරන්න. යාළුවනේ මම මේක දෙනවා දීලා රයිට් බටන් එක දෙනවා. දීලා තව යාළුවනේ මම මේකට එෆෙක්ට් එකක් ඇඩ් කරනවා. යාළුවනේ මේ තියෙන එෆෙක්ට් වර්ග ඉතින් මම ඉතින් මේ ගින්දර එක දෙනවා. දීලා රයිට් බටන් එක දෙනවා. දුන්නාට පස්සේ අපි තව මේකට ස්මාර්ට් එෆෙක්ට් එකක් ඇඩ් කරමු. ඉතින් යාළුවනේ කට්ටිය මෙතන ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම ඉතින් කලින් වීඩියෝ එකකින් ගෙනාවා. ඉතින් මම මේකෙන් මම මේක දෙනවා. දීලා අපිට කැමති එකක් සිලෙක්ට් කරන්න එනවා. ඉතින් මම මේ දෙක සිලෙක්ට් කරලා රයිට් බටන් එක දෙනවා. දුන්නාට පස්සේ අපිට මේක කස්ටමයිස් කරගන්න පුළුවන් අපිට කැමති විදිහකට. ඉතින් යාළුවනේ රයිට් බටන් එක දුන්නාට පස්සේ ඕන නැති ඒවා කැපිලා අනිත් ඒවා විතරක් ඉතුරු වෙනවා. ඉතින් යාළුවනේ අපි තව මේකට ඇඩ් කරමු. අපි මේකේ දැන් වෝටර් මාක් එකක් ඇඩ් කරමු. ඉතින් යාළුවනේ මම මේක දෙනවා. මේක දීලා මම මෙතන දානවා ෆොටෝ ස්ටුඩියෝ කියලා. ෆොටෝ ස්ටුඩියෝ කියලා දෙනවා. ෆොටෝ ස්ටුඩියෝ කියලා දීලා රයිට් බටන් එක දෙනවා. ඊට පස්සේ මෙතන අපි කලර් එකක් වෙනස් කරමු. කලර් එක අපි වෙනස් කරමු.
ඉතින් යාළුවනේ කලර් එක වෙනස් කරන් ඉවරයි. අපි මේකේ හැඩය වෙනස් කරගමු. ටෙක්ස්ට් එක වෙනස් කරගමු. අපි ටෙක්ස්ට් එක ඉතින් යාළුවනේ මම මේක දෙනවා දීලා රයිට් බටන් එක දෙනවා. ඉතින් ඔය කට්ටිය පේන ඇති මෙහෙම තමයි අපි එඩිට් කරේ. ඉතින් අපි මේකේ දැන් කලර් පැත්තට යමු. ඉතින් යාළුවනේ කලර් පැත්තට යන්න මේ හතරවෙනි එකට යන්න. ඉතින් අපි මේකේ ලයිටින් එක ටිකක් අඩු වැඩි කරගමු. ලයිටින් එක ටිකක් අඩු කරගමු. අඩු කරලා ලයිට් බටන් එක දෙන්න. රයිට් බටන් එක දීලා අපි මේක ඉතින් යාළුවනේ මේකේ අපි බ්‍රයිට්නස් එකට යමු. බ්‍රයිට්නස් එකට ගියාට පස්සේ මේකේ චුට්ට අඩු කරගමු අපි. අඩු කරගෙන රයිට් බටන් එක දෙන්න. ඉතින් යාළුවනේ දුන්නාට පස්සේ අපි මේකේ කොන්ට්‍රාස්ට් එකට යමු. කොන්ට්‍රාස්ට් එකට ඉතින් අපි ඒකේ ටිකක් එළිය වැඩි කරගමු. වැඩි කරලා රයිට් බටන් එක දෙන්න. දීලා අපි සැචුරේෂන් යමු. ඉතින් ඒක තමයි ඉතින් ඔකට හිතන්න ඕන එක. ඉතින් යාළුවනේ ඔය කට්ටිය ඒකේ එළිය වැඩි කරන්න. වැඩි වෙන තරමට තමයි ඒකේ ක්වොලිටි එහෙම වැඩි වෙන එක රයිට් බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙතන ඊළඟ එකට යන්න. ඊළඟට ගියාට පස්සේ ඒකේ කලර් එක ඔය කට්ටිය ටිකක් අඩු කරගන්න. අඩු කරලා රයිට් බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඊළඟට ඔටෝ ලෙවල්ස් යන්න. ඔටෝ ලෙවල්ස් කියලා ඒක නිකම්ම ඔටෝ ලෙවල් එක හැදෙනවා. ඒක රයිට් බටන් එක දෙන්න. ඒකලා කර්ව්ස් කියන එකට යන්න. කර්ව්ස් ගිහලා මේක ටිකක් අඩු කරගන්න. ඉතින් යාළුවනේ රයිට් බටන් එක දෙන්න ඒකලා. ඉතින් දීලා මේක බ්ලර් කරගන්න උනත් පුළුවන් අපිට. ඔය කට්ටියට වෙන්න ඇති මේ පැන්සල් අයිකන් එක ක්ලික් කරලා අපිට ඕන ටික බ්ලර් කරගන්න එහෙම පුළුවන්. ඕන ටික මකා ගන්න ඕන පුළුවන්. යාළුවනේ මම ඒව මොනවත් කරන්නේ. ඉතින් ඒක බ්ලර් වෙලා තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් යාළුවනේ මේකේ ඊළඟට යනවා චේන්ජ් කියන එකට. ඊළඟට ගිහලා අපි මේක අඩු වැඩි කරගමු. ඉතින් යාළුවනේ මම එඩිට් කරන් ඉවරයි. ඒක රයිට් බටන් එක දෙන්න. ඉතින් ඊළඟ එකට යන් අපි. ඊළඟ එකට තමයි සිලෙක්ටිව් කලර් කියන එක. ඉතින් අපි ඒකටත් ගිහිල්ලා කලර් එක වෙනස් කරලා බලමු. ඉතින් යාළුවනේ එතනත් මම ඇඩ්ජස්ට් කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටිය රයිට් බටන් එක දෙන්න. ඔය කට්ටියට මේ විදියට ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මේක සේව් කරගමු. ඉතින් යාළුවනේ අපි එඩිට් කරගත්ත ෆොටෝ එක මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් කලින් ෆොටෝ එකත් එක්ක බලද්දි ගොඩාක් වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔය කට්ටියට පුළුවන් මේ ෆොටෝ ස්ටුඩියෝ කියන ඇප් එක භාවිතා කරලා ලස්සනට ෆොටෝ එඩිට් කරගන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක වැදගත් හිතුණා නම් මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ එකේ ලයික් එකක් දාන්න. එතකොට මාත් ඒක තාමත් එකතු වෙලා නැත්නම් දැන්ම එකතු වෙන්න subscribe කරලා එතකොට ටෙක් විත් කෙවින් පොඩ්ඩක් Facebook page එක follow කරන්න. ඉතින් මේකේ වැරදි තිබ්බොත් මටත් එක්ක දැනගන්න පහළ comment box එකේ comment කරන්න. හරි අපි එහෙනම් වෙන දවසක ඔය කට්ටියට සුබ දවසක්.